ගුරු දෙසුම් අංක 24 මෙම දේශනේ මාතෘකාව භාවනා මග මිත්‍රෝ 2 වීර්ය සමාධි භාවනා මග සතුරෝ සහ භාවනා මග මිත්‍රෝ ප්‍රකාශනවල පරිවර්තන ඉදිරිපත් කළාට පස්සේ හිතට ගන්න ලේසි වෙන විදියට ඒවා දේශනා පෙළක් ලෙස සකස් කරලා දහම් හමුව සලකුණ යටතේ හඬකවා ඔබ වෙත ඉදිරිපත් කරන්නේ ජෝජ්කාර්ය සම්ය. මාතින් යම් ප්‍රමාදෝෂයක් ඇතුළත් වුණා නම් බ්‍රහ්මවංශෝ හිමිපාණන් වහන්සේගෙනුත් ඔබගෙනුත් සමාවය දෙනවා. එතුමා ඔබ ඉදිරියේ නොසිටියත් දැස පියාගෙන ගත නොසොල්වා සිත එක්තැන් කරගන්නේ නම් එහි අඩුවක් ඔබට නොහැඟෙනු ඇත. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. මේ දේශනාවේදී දෙවැනි ආධ්‍යාත්මික ආයතන වන වීරියයි දෙවැනි බලවඩන මග වන වීරිය සමාධියයි නැත්නම් තෝරගත්තු ඉලක්කයේ වෙත පවත්වා ගන්නා වූ වීරියයි දැන් අපි එකට සලකා බලමු. දෙවැනි ආධ්‍යාත්මික ආයතනය වීරිය කියලායි නම් කෙරෙන්නේ. ඒ වීරිය තෝරගත්තු ඉලක්කයේ වෙත පවත්වාගෙන ඉඳීම දෙවැනි බලවඩන මාර්ගයයි. ඉලක්කය වටා ඒවා එක් වෙන්නේ මෙතනදී අන්නේ විදියට. ඉලක්කය අරමුණු කරගත්තාට පස්සේ මට එය ඉටු කරගන්න පුළුවනි කියන දැඩි විශ්වාසය ඇති කරගත්තාම තමයි වීරිය ගොඩනැගෙන්න පටන් ගන්න. ඒක කරන්න බැරි දෙයක් හැටියට හරි ඵල ප්‍රයෝජනවත් දෙයක් කියලා විශ්වාසයක් පිළිගැනීමක් ඔබට නැත්නම් වීරිය අතුරුදහන් වෙලා යන්නේ ඔබ බලා ඉඳිද්දිමයි. ඔබ අධෛර්යමත් වෙනවා. අධෛර්යයටපත් වුණාම උත්සාහයක් ඇති කරගන්න තරම්වත් ශක්තියක් ඔබට ඇති වෙන්නේ නැහැ. වීරිය හිඳිලා ගිහිල්ලා. දකින හැම දෙයක්ම පෙනෙන්නේ අප්‍රසන්න ස්වභාවයකින්. කොටින්ම කියනවා නම් ඔබ දැන් අලි කම්මැලියෙක් වෙලා. බලවඩන පළමු මගවන වීරිය එය වැඩිවීමට ඕන කරන අරමුණ තෝරගත්තට පස්සේ ඒක Tamanට කරගන්න පුළුවන් දෙයක් කියලා හිතට ගන්න. භාවනාවේ අගයක් එයින් සිදුවන යහපත ගැන බලාපොරොත්තුවක් ස්ථිර අරමුණක් යා යුතු මගක් නැති වුණාම වීරිය වැඩිම හරිම අමාරු දෙයක් වෙනවා. ඒක කරන්නේ මොකටද කියලා හරි වැටහීමක් නැත්නම් ඔබේ කරන දේ ඇති පරමාර්ථය මොකක්ද? නිදාගත්තනම් ඊට වැඩිය හොඳ නැද්ද? නැත්නම් කොහාට හරි වෙලා රවුමට කැරකි ඉන්න. පැහැදිලි අරමුණක් ස්ථිර ඉලක්කයක් ඇති කරගත්තට පස්සේ එතැනට ළඟා වෙන්න පුළුවන්ය කියන විශ්වාසය ගොඩනගා ගත්තාම වීරිය වැඩෙන්න පටන් ගන්නේ පුදුම විදියට. තමන් තෝරගත්තු ඒ ඉලක්කයට තමන්ගේ අවධානය යොමු වෙන්නේ නිරුත්සාහයෙන්මයි. ඇත්තෙන්ම වීරිය උපදින්න මූලික වෙන්නේ තමන් ඇති කරගන්න ඉලක්කයයි. ඉලක්ක කරගන්න මොකුත් නැත්නම් කරන්න ඕනේ මොකද්ද කියලා හරි අවබෝධයක් නැත්නම් ඉටු කරගන්න ඕන මෙන්න මේකයි කියලා හැඟීමක් මතුවෙන්නේ නැත්නම් උදාසීනකම ඈලිමෑලී ගතිය මතුවෙලා ඊළඟ භාවනා වාරයක් බිඳ වැටෙනවා කියලා කියන්නත් ඕනේද? ආසාවක් උනන්දුවක් ප්‍රබෝධමත්කමක් ඇති කරගන්න සුදුසු දෙයක් පදනම් කර නොගත්තොත් තිරසාරයමක් භාවනාවෙන් සිදුවේය කියලා බලාපොරොත්තුවක් ඇති කරගන්න එකත් මහා මෝඩකමක්. අසහනේ අන්තෙටම වැටිලා සිය දිවි හානි කරගන්න තරම් හිතන අයගේ මනස ඒ තරමට විකෘති වෙන්නේ ඒ අය තියන් හිටි බලාපොරොත්තු ඔක්කොම කැඩී බිඳී සිඳී යාම නිසායි.
තව දුරටත් ජීවිතය පවත්වාගෙන යන්න හිතෙන තරම් අරමුණක්වත් සොයාගන්න ඒ ඇයට පුළුවන් කමක් නැහැ. උදේට නැගිටින්නේ මොනවටද කියලා හිතෙනවා. කරන්න කියලා කිසිම දෙයක් නැහැ. ඒත් ඒ විදියට ජීවත් වෙන්න පුළුවන් නම් ඒකත් දිව්‍යමය සතුටක් හැටියට සලකන අයත් අපේ අතරේ වුණ තරම් ඉන්නවා. අද කරන්න කිසිම දෙයක් නැහැ. නියම. කරන්න දෙයක්වත් නැහැ. වගකීමකුත් නැහැ. බලාපොරොත්තුවක් කියලා දෙයක්වත් නැහැ. මට ඔය නිකන් ඉන්න පුළුවන්. නමුත් ජීවිතයේ ඒ විදියට සලකන අයගේ ඒ මහ ලොකු ප්‍රමෝදය අන්තිමට කෙලවර වෙන්නේ ඈලි මෑලි ගතියෙන් පෙළෙන දුබලයෙකුගේ තත්ත්වයට අසරණයෙකුගේ තත්ත්වයට වුන්පත් වෙලා. නමුත් Tamanට අරමුණක් තියෙනවා නම් තත්ත්වය මීට වෙනස්. එහෙම වුණාම එතනදී උදා වෙන්නේ වීරියයි. අරමුණක් ඇති කරගෙන ඒ මත විශ්වාසයක් ඇති කරගත්තාම ඒ දෙක එකතු වෙලා උණුසුමක් ඇති වෙන්නේ ගිනි ගොඩක් අවුලවා ගන්න ඕන කරන පත්තු වෙන දේකුයි ගිනි කූරකුයි එකට එකතු වුණා වගේ. හොඳ අරමුණක් ඇතුව ඒක මම කොහොම හරි ඉටු කරගන්නවයි කියන අදිෂ්ඨානයේ හිත පිහිටුවා ගත්තාම වීරිය වර්ධනය වෙන්න පටන් ගන්නවා. පටන් ගනිද්දිම ඒ උපදින වීරිය අඳුන ගන්න ටිකක් අමාරු වුණත් ඔබ හිතන්න ඕන මෙහෙම. මම ඉදිරියටම යනවා. මම ඒක කොහොම හරි ඉෂ්ට කරගන්නවා. කොයිතරම් කාලයක් ඒකට ගත වුණත් මට කමන්නේ. තව තවත් ශක්තිමත් වෙමින් වීරිය වර්ධනය වෙන විදිය ඔබට දැක ගන්න ලැබෙන්නේ අන්න එතකොටයි. ඒ කොහෙන් මතුවෙන දෙයක්ද කියලා ඔබට හිතා ගන්නවත් බැරිව යනවා. ඔබ ඇත්තටම පුදුම වෙයි. මෙහෙම දෙයක් සිද්ධ වෙන්නේ ඇත්තටම කොහොමද? ඒ ගැන යම් හැඟීමක්වත් ඇති කරගන්න ඔබට බැරි වෙන එක ගැන අහන්න දෙයක් නැහැ. මුළු දවසේම බොහොම වෙහෙස මහන්සි වෙලා වැඩපළවල යෙදිලා හිටියත් සමහර වෙලාවට මුළු රෑම උනත් භාවනා කරන්න ඔබට පුළුවන්. කියන්න බැරි තරමට ඔබ විඩාවටපත්ලා ඉන්න වෙලාවකදී උනත් පැහැදිලි ඉලක්කයක් ඇතුව ඔබ භාවනාවේ යෙදෙනවා නම් මුළු ලෝකෙම තියෙන වීරිය ඔබ වෙත ගලාගෙන එනවා. මම මහණුණු මුල අවුරුද්දේ මම එක්කම වගේ මහානකම ලබාගත්තු හාමුදුරුවෝ කීප නමක් සිවුරු පඬු පොවා ගන්න දවසක් මුළු රෑම නිදිමරාගෙන ඒ කටයුතු වල යෙදුණා මට මතකයි. පැය 24ක කාලයක් නිදිවරාගෙන හිටියේ අයට තවත් එක රැයක් ඒ කටයුතු ඉවර කරගන්න නිදිමරන්න සිද්ධ වෙලා තිබුණා. හුඟක් වැඩ කරලා එදා මම මහන්සි වෙලා හිටියත් මම ඒ අයට කිව්වා මෙහෙම. ඊයේ මුළු රෑම නිදිමරලා නේද ඉන්නේ? යන්න ගිහින් ඔක්කොම නිදා ගන්න. මම පඳු හැලිය බලා ගන්න. ඒ අය මගේ කීම අහලා නිදා ගන්න ගියා. එදා මුළු රෑම මම තනියම සිවුරු පඳු පොවන්න ඕන කරන මේ පඳු හැලිය බලා ගත්තා. ඒත් එළි වේගන එනකොට මට මෙහෙම හිතුණා. දැන් උදේ 3ට අපි ඔක්කොටම කරන්න තියෙන භාවනාවට ගියාම මට පුදුම නිදිමතක් දැනේවි නේද? එළි වෙන යාමේ මට ඒ වගේ හිතක් පහළ වුණත් සම්පූර්ණ අවදියෙන් එදා උදේ මට භාවනා කරන්න පුළුවන් වුණා. හොඳින් නිදාගත් දවසකටත් වඩා බලවත් වීරයක් එදා උදේ භාවනාවේදී ඉපදුණු බව මට දැනුණා. පස්සේ වෙලාවක මම මේ ගැන ඒ දවස්වල ආරණ්‍යාධිපතිව හිටි අජාන් සුමේදෝ ස්වාමින් වහන්සේගෙන් මම අහලා බැලුවා. ඇයි මට නිදිමතක් නොදැනුනේ? මුළු රෑම නිදිමරුවත් ස්වාමින් වහන්සේ ඇයි එදා මට නිදිමතක් නොදැනුනේ? මුළු රෑම නිදිමරුවත් වෙනදටත් වඩා හොඳ උද්‍යෝගයක් වීරයක් මට දැනුනේ ඇයි? උන්වහන්සේ මට එතෙන්දි විස්තර කළා දුන්නේ මනස හැසිරෙන ආකාරය ගැන. යම් කිසි අරමුණක් ඇති කරගත්තාම වීරිය උපදවා ගන්න උපකාර වන යමක් Taman ළඟ ඇති බව උන්වහන්සේ මට පෙන්ලා දුන්නා. ඒ වීරිය ඇති කරගන්නේ Tamanමයි. ඔබ වීරිය උපදවා ගන්න ආකාරය දන්නවනම් එය ගලා එන්නේ නොසිඳෙන උල්පතකින් වතුර ගලාගෙන එනවා වගේ. මානසික වීරියයි කායික වීරියයි කියන දෙක එකිනෙකට වෙනස්. යම් කිසි අරමුණක් ඇති කරගෙන මානසික වීරිය වැඩිම පටන් ගන්න. මම මෙතෙන්දි මේ කතා කරන්නේ ප්‍රමාණය සීමිත වුණු කායික වීරිය ගැන නෙමෙයි.
අරමුණක් ඇතුව වඩන මානසික වීරිය ගැනයි. ඒ වගේ මානසික හය තියෙන පුද්ගලයෝ ගැන ඔබ අහලා ඇති. ඔබට හමු වෙලා ඇති. කළ යුතු යමක් තියෙන වෙලාවට නොපසුබටව ඒ වයේ නිරත වෙන පුද්ගලයෝ ඒ ගණයට අයිති වෙනවා. ඒ කටයුත්ත සාර්ථක කරගන්න ඔවුන් තුල තියෙන කැපවීමත් ඒ වෙනුවෙන් මනස එකලස් කරගනිමින් ඔවුන් යොදන වීරියත් ඔබ දැක ඇති වාට සැකයක් නැහැ. ඔවුන් විඩාවටපත් නොවන අමුතුම જાතියේ පුද්ගල කොට්ටාශයක් කියලා වෙලාවකට ඔබට හිතෙන්නේ නැති. අපි ළඟ නැති යම්කිසි විශේෂ ගුණාංගයක් ඔවුන් තුල පිහිටලා තියෙනවද කියලා වෙලාවකට ඔබට සැකයක් ඇති වෙන්නත් පුළුවන්. අපි ඔහේ නිකම් බලා ඉඳිද්දි ඒ අයට ඉදිරියටම යන්න දිරිය ලැබෙන්නේ කොහෙන්ද? ඒ කොහොමද? වෙර වඩන්න වුන් හැකියාව ඇති කරගන්නේ යමක් කරනකොට පැහැදිලි අරමුණක් වගේම ස්ථිර අදිෂ්ඨානයක් පෙරදරි කර ගැනීමෙන්. ඔබේ අරමුණ ධ්‍යාන ලබා ගන්න නම් ඒ අදහස පැහැදිලිව මනසේ කාවද්දගෙන ඉදිරියටම යන්න. මන්දෝත්සාහී බවත් කලකිරීමත් ඇති කරගන්නේ නැතිව සැබෑ විශ්වාසයකින් සහ ස්ථිර අදිෂ්ඨානයකින් යුතුව භාවනාවේ යෙදෙනවා නම් වීරිය දිගින් දිගටම වැඩෙන බව ඔබට පෙනේවි. ඔබට එතකොට හැඟෙන්නේ මුළු ලෝකෙම තියෙන ශක්තිය ඔබ තුල තියෙනවා වගේ. එය පුදුමාකාරයි. උදාහරණයක් හැටියට ගත්තොත් Taman සහභාගී වුණු භාවනා මුලක ආරම්භයේදී සමහර විට මනසේ උදාසීන ගතියක් ඔබට දැනෙන එක ස්වභාවික දෙයක්. ඔබට එහෙම දැනෙන්නේ ගෘහස්ත ජීවිතයක් එක්ක පැටලුණු පරිසරයක ඉඳලා ඊට හැම පිටින්ම වෙනස් වුණු හුදකලා ආරණ්‍යගත පරිසරයකට මාරු වුණු හිඳයි. මුලදී දැනෙන මේ උදාසීන ගතිය ටිකක් බලගතුයි. නමුත් අරමුණේ හිත පිහිටුවාගෙන ඔබේ කැපවීම පවත්වාගෙන යන ගමන් මම හිත එකලස් කරගන්නවා. නොනැවති ඉදිරියටම යනවා කියලා හිතලා හිත ධෛර්යමත් කරගත්තාම වීර්යය වර්ධනය වෙමින් ඔබ ඉදිරියට ඇදී එන්නේ ඔබ නොදැනුවත්වමයි. ඔබේ මනසේ අභ්‍යන්තර ශක්තිය වර්ධනය වීම මනසේ පැහැදිලි තියුණු ස්ථාවර බවක් ඔබට පෙනෙන්න පටන් ගන්නෙ භාවනා මුලයේ අවසානයේ කිට්ටු වේගන එනකොටයි. ඒවා Taman ළඟට ආවේ කොහේ ඉඳලාද? පැහැදිලි අරමුණක් ඇති කර ගැනීම හේතු කොටගෙන මේ වීරිය නොකඩවා වර්ධනය කරගන්න ඔබට පුළුවන් වුණා. වීරිය ඔබේ හිතේ ඇති කරන්නේ සතුටක්, විනෝදයක්. මේ බලවත් මානසික ශක්තිය ඔබේ මනස පුබුදවාලනවා. ඔබේ ජීවිතය පණ ගන්නලා මනස මොලොක් බවට පත් කරන්න ඊට හැකියාවක් තියෙනවා. මනස හකුළුවලා එය දරදඬු කරන්නේ මනසේ උදාසීනත්වයයි. වීරිය ඔබේ මනස පණ ගන්නලා ඊට බලයත් සැනසීමත් ලබා දෙනවා. මූලික වශයෙන්ම අසහනයත් කලකිරීමත් ඇති කරන්නේ මනසේ උදාසීනත්වයයි. ප්‍රීතිමත් මනස හැම විටම වීරිය සම්පන්නයි. ප්‍රීතියත් වීරියත් මනසේ මතුවෙන්නේ එක වෙලාවටමයි. ඇත්තෙන්ම කියනවා නම් මනසේ ප්‍රීතිමත් අවදීන් හැටියට අපි සලකන්නේ මනස වීරියෙන් ඔදගැන්වී ඇති අවදීන්. ඒ ශාරීරිය මුල් කරගත් වීරියක් නෙමෙයි. ඔබේ ශාරීරික දුබලතා, ලෙඩ රෝග, වයස වගේ දේවල් මානසික වීරිය මත කිසිම බලපෑමක් ඇති කරන්නේ නැහැ. මානසික වීරිය ශාරීරියේ පැවැත්ම මත රඳා නොපවතින. මම එහෙම කියන්නේ ඒ මගේ ඔළුවට එන තවත් අදහසක් ඇටියට නෙමෙයි. තායිලන්තයේ මම ඉදිද්දී ඌබොන් ප්‍රාන්තයේ ගම්බද රෝහලක ටයිෆස් සුණ හැදිලා ඉදිද්දී වෙච්ච දේ මේකට හොඳ උදාහරණයක්. මට අසනීප වෙලා මම හිටියේ ඊටමත් අසාධ්‍ය තත්වයක. එතන ඉදිද්දී මම විඳ වේදනා සිහි වෙනකොට දැනුත් මගේ ඇඟ කිලිපොලාගෙන යනවා.
දුප්පත් ආසියාතික රටක ගම්බද රෝහලක මම ගත කළ මුල්ම අවස්ථාව ඒකයි. මම ඒ වාට්ටුවේ අසනීප වෙලා හිටි අනෙකුත් ස්වාමීන් වහන්සේලා අතරේ ඇඳේ වැතිරගෙන හිටියේ මරණාසන්න හැඟීමකි. හවස 6ට විතර වාට්ටුව බාරව හිටි පිරිමි සාත්තුකාරයා වැඩ කරලා පිට වෙලා ගියාම මම බලාගෙන හිටියේ රෑ රාජකාරී කටයුතු කරන්න එන සාත්තුකාරයා එනකම්. ටිකෙන් ටික වෙලාව ගත වෙලා හවස 7 වුණත් කවුරුවත් එන පාටක් පේන්න තිබුණේ නැහැ. ටික වෙලාවකට පස්සේ මට එතන හිටි ස්වාමින් වහන්සේ කෙනෙකුගෙන් අහන්න ලැබුණේ රාත්‍රියට වාට්ටුව බලා ගන්න කවුරුවත් එන්නේ නැති බවයි. සාත්තුකාරයෙක් යොදවලා තිබුණේ දවල්ට ලෙඩුන් බලා ගන්න විතරයි. රාත්‍රියට ලෙඩුන්ට අමාරු වුණොත් බලා ගන්න හරි ලෙඩුන්ට පිහිට වෙන්න හරි කවුරුවත්ම හිටියේ නැහැ. මේක ඇහුවට පස්සේ මම කලබල වෙනවා දැකලා ළඟ හිටපු ස්වාමින් වහන්සේ නමක් රැට මොනවා හරි අමාරුවක් වෙලා වැඩේ වැරදුනොත් ඒ ඉතින් තමන්ගේ කරුමේ තමයි කියලා මට ධර්මාවාදයක් දුන්නේ මාව සනසන්න හිතාගෙනයි. ඒක අහලා අනේ මට ගෙදර යන්න ඕන කියලා වගේ සිතවිලි ගොඩාක් මනසට ගලා එන්න පටන් ගත්තා. වැසිකිළියට යන්න ඕනේ කියලා අඟවන සිතවිල්ලකුත් ඒ අතරේ මතුණා. වාට්ටුව ලෙඩුන්ගෙන් පිරීලා තිබුණත් අසාධ්‍ය ලෙඩුන්ට ඒ වගේ අපහසුතාවයක් වෙනුවෙන්වත් පහසුකම් සලසලා තිබුණේ නැහැ. වාට්ටුවේ ඇඳන් අතර තිබුණු පරතරය අඩියකට දෙකට වඩා වුණේ නැහැ. වැසිකිළියට යන්න මම ඇඳ අල්ලගෙන යන්තමට නැගිටගෙන ඇඳන් වල විට්ටන් අල්ලන් එතෙන්ට ඇදෙන්න ලොකු වීරියක් දරන්න මට සිද්ධ වුණේ දෙපයේ කිසිම වාරුවක් නොතිබුණු හින්දායි. දැඩි උණෙන් පෙළෙන ශරීරය එහෙම පිටින්ම අප්‍රාණික වෙලා. තවත් ඇඳක් ළඟට ඇදී ගත්තත් එතන තව විනාඩි කිහිපයක් රැඳී ඉන්න උනේ ඊළඟ ඇඳ ගාවට යන්න පණ උපදිනකම්. ඇඟේ දුර්වලකම ඒ තරමටම. මේ අතිශෝක්තියක් නෙමෙයි. වාට්ටුව කෙළවරේ තිබුණු වැසිකිළියට යන්න මම පණ උපදවා ගත්තේ එහෙමයි. ආපහු ගමනට ඕන කරන පණ උපදිනකන් මට පැයකට වැඩි කාලයක් එතන ගත කරන්න සිද්ධ වුණා. එදා ඇත්තටම මට හිතුනේ වැසිකිළියට යනවට වඩා හිමාල කඳු මුදුනට යන එක ලීසි ඇති කියලා. කෙනෙකුගේ උදව්වක් හරි ඇඳකට වාරු වෙන්නේ නැතුව දෙපයින් නැගිටලා ඉන්නවත් බැරි තරමට ශරීර ශක්තිය සහ මුලින්ම පිරිහිලා තිබුණු ඒ අවධිය මම මේ විස්තර කළේ ටයිෆස් වැනි උණකින් පෙළෙනකොට ඇතිවෙන ශාරීරික දුබලකම මොන වගේද කියලා පෙන්වලා දෙන්නයි. පැනවිලා තියෙන සීමාවල දොරටු විවෘත කරගෙන හීනකින්වත් හිතන්න බැරි දේවල් කරන්න පුළුවන්ද කියලා පරීක්ෂා කරලා බලන්න කුතුහලයක් අනිකුත් වෙලාවලදී වගේම මේ වෙලාවෙත් මගේ ඔළුවට ආවා. මම භාවනා කළා. මගේ කායික ශක්තිය අන්තයටම පිරී තිබුණත් භාවනාවේ ඉතා ගැඹුරට යන්න මනසට හැකියාවක් තියෙන බව මම එදා අවබෝධ කරගත්තා. භාවනාවේ ඉතා ගැඹුරු මානසික අවදීන්ට එළඹෙන්න ශාරීරික වීර්ය කිසිසේත්ම අවශ්‍ය නැති බව මට එයින් තහවුරු වුණා. ඒ අවදීන් සම්පූර්ණයෙන්ම රඳා පවතින්නේ මානසික වීර්ය මතයි. ඒකට උමනා කරන්නේ තමන්ගේ කැපවීමයි, නොපසුබට වීරයයි, තමන්ට ඒක කරන්න පුළුවන් කියලා තමන් ඇති කරගන්නා ආත්ම විශ්වාසයයි. ඔබත් උත්සාහ කරලා බලන්න. පණ කඳක් නැත්තෙකු හැටියට ශාරීරිකව ඔබ කොයිතරම් දුර්වල වෙලා හිටියත් ගැඹුරු ධානයන්ට සමවැදීමට ඇත්තටම ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒකට අපි කොයි කාටත් ඇත්තේ කහ සමාන හැකියාවක්. විශ්වාස කරන්න. මානසික බලය ඒ ආකාරයි. දැන් අපි අවසාන වශයෙන් දෙවෙනි ආධ්‍යාත්මික ආයතනය වෙන වීරියයි දෙවෙනි බලවඩන මගවන වීරිය සමාධියයි නැවත සලකලා බලමු. මේ දෙවෙනි ඉන්ද්‍රියත් දෙවෙනි ඉද්ධිපාදයට ලබා දෙන්නේ වීරියයි. නමුත් මේ නොකඩවා පවත්වා ගත යුතු වීරියක් බව අමතක කරන්න එපා. ඕනෑම කටයුත්තක් පටන් ගනිද්දී ඒ වෙනුවෙන් සැලකිය යුතු වීරියක් යොදන්න කෙනෙකුට පුළුවන් වුණත්
කලකිරීමයි විශ්වාසයේ දුබලකමයි නිසා ඒක අතරමැදදී දමල ගහලා යන එක බොහොම වෙලාවට අපි අතරේ දකින්න තියෙන එක දුර්වලකමක්. වීරිය යෙදීම අතරමඟ නතර කිරීමෙන් සිද්ධ වෙන්නේ හැම දෙයක්ම කැඩිලා බිඳිලා විසිරීලා යන එකයි. අන්තිමට ඔබ අත් කරගත්තු දෙයක්වත් නැහැ. ඔබ නොකඩවා වීරිය පවත්වාගෙන යනවා නම් ඉදිරියටම යාම සිද්ධ වෙන්නේ નિરાයාසයෙන්මයි. ඔබේ මනස දීප්තිමත්. ඔබ අවදිමත්. ඔබ විමසිලිමත්. ඔබ ප්‍රීතිමත්. වීරියේ බලවත්කම නිසා මනස ප්‍රමෝදයෙන් ඉපිල ගිහින්. තායිලන්තයේ සමහරක් ආරණ්‍යගත ස්වාමින් වහන්සේලා අතර තියෙන අදහසක් තමයි හොඳ සැර කෝපි කෝප්පයක් බිව්වාම ජීවිතයට අලුත් පණක් ලැබෙනවයි කියන එක. ඔව් ඒකේ තරමක ඇත්තක් තියෙනවා. කෝපි කෝප්පයක් බිව්වට පස්සේ ඔබට ඒ වගේ අමුත්තක් දැනෙන්නේ ගතට යම් කිසි ශක්තියක් ලැබිලා ඈලි මෑලි දුබල ගතිය පහව යන නිසායි. නමුත් ඒ ශක්තිය පවතින්නේ ටික වෙලාවකට විතරයි. ඒ පිටතින් ශක්තිය වඩා ගන්නා ක්‍රමයක්. නමුත් මම මෙතනදි විස්තර කරලා දුන්නේ පිරිසිදු නියමාකාර වීරයක් ඇතුළතින් දියුණු කර ගන්නා ආකාරයයි. මනස පණ පොවා ගන්නා ආකාරයයි. ඒ ආකාරයෙන් කටයුතු කළාම මනසේ උපදින්නේ ඊටමත් ශක්තිමත් බලවේගයක්. ඒ ආකාර බලවේගයක් තමයි භාවනාව සඳහා ඔබට ඕන කරන්නේ. එහෙමනම් ඔබත් ඒ ධෛර්යය, වීරිය, ශක්තිය, බලවේගය උපදවාගෙන ස්ථිර අධිෂ්ඨානකින් යුතුව භාවනාව කරගෙන යන්න. ඔබ සුවපත් වේවා. දහම් හමුව හැර අනෙකුත් වෙබ් අඩවි ඔස්සේ ධර්ම ප්‍රචාරය යන මුවාවෙන් මෙම දේශන අනවසරයෙන් කොපි කර වෙනත් මුහුණුවරකින් මුදලට හෝ නොමිලේ ඔබ වෙත ඉදිරිපත් කරන්නේ වංචාසහගතවය. මෙම සේවයට දක්වන ගෞරවයක් ලෙස වංචනිකයින් හට ඔබේ සහයෝගය නොදෙන මෙන් මම කරුණාවෙන් ඉල්ලා සිටිමි.